Anuj made this one. පෙළ ගැසුවේ මුල සිට මං කාරණා කළා රජ වෙන්නේ නෑ මං භාවනා නැවත රජ වෙන්න ඕනේ තමා රාවණා නැවත කරන්නේම නෑනේ නෑ නාරි නාවනා කාරණාවට වචන මගේ ලාවට මගේ වචන ඇහෙන්නේ නෑනේ උඹේ යාතිකාවට දාසියන් කරලා ගන්නෙ මාලිගාවට මේ සර් උගන්නන්න නෙමෙයි ගියේ බාලිකාවට පෙර පාසලේම ඉඳන් ආවේ හෝඩියෙන් බුද්ධ කාලයේම ඉඳන් සංගීතය පාලියෙන් රජෙක් වුණත් ආදරේනේ ස්වර්ණ පාලියේ මේ උඹලා කරපු උදව් අපි දැම්මේ නෑ තරාදියේ ආ කවුද සමාජයේ වෙන්නේ භක්තික ළමයි පරිස්සමින් සමාජයක් නෑ සුරක්ෂිත අසාධාරණේදී කෝප කරා ලේ ටික මේ අපිත් එක්ක බැනලා උඹලා වෙන්නේ පක්ෂපාතික කඩුව වැඩක් නෑනේ කොස් කොටන්න අරගෙන සත්තුන්ගේ හැටි ඉන්නේ කලින් ඉඳන් දැනගෙන ඉන්න ඕනේ මේකේ ලෝකයක්ම මැනගෙන මං යන්නේ මට ඕනේ දේම මං අරගෙන ඉස්කෝලේ නාවදාට ඇහුවේ කෝසතා පෝය දාට විතරයි පෙන්නන්නේ මුන්ගේ බෝසතා මව්පියන් ඉඳන් දරුවන්ට යාතිකා පල්ලියෙන් පිට මුන්ට අමතකයිනේ ගීතිකා සමා වෙන්න කියන්නේ නෑනේ වචන කියවුනාට මං කියලා දුන්නේ නෑනේ උඹලා පිස්සුවාට අසාධාරණේ මේ සරසවි සිසුවාට උඹලා සතුටු වේ රටක් මේක ඉවසුවාට මරලා දාලා යන්නේ මිනිස්සු නම් කානුවේ ගෙදර ගිහිල්ලේ පිහ දැම්මේ උඹලා සාලුවේ ගෑණි ගෙදර ඉන්නේ මිනිහා නැතුව පාළුවේ මිනිහා ඉන්නේ මල් මාලේ බිත්තියේම රාමුවේ ලියවුනේ පටුන කේසින් නාමයෙන් උඹේ තිබ්බේ එදා ඇස් උමතු වෙලා කාමයෙන් නවතින්න ඕන නෑනේ ලැබුණ වාරයෙන් ලංකාවේ සමාජේ නම් පිරිහිලාද පාපයෙන් වචන මගේ අපහාස නඩු සමාජයෙන් කාලයක් කොහෙද මේකේ මම ආවේ ඇවෑමෙන් පවුලේ ප්‍රශ්න වැඩි පියා ඉන්නේ විෂාදෙන් ඔයා කළේ මොනාද මට අහන්න එපා පියාගෙන් ප්‍රාණඝාත කියලා මරලා දැම්මා කීටයෙක් නවක වදේ කියලා උඹලා පටන් ගත්තේ පීඨයෙන් මේකේ රසය උඹලා වින්දේ නෑනේ ගීතයෙන් අවදි වෙලා වැඩ කරපන් නැගිටපල්ලා හීනයෙන් අපි නම් ආවේ මේකේ විඳින්නමයි තර්කය උඹලයි අපේ තිබ්බ එකම වෙනස වර්ණය ආවේ උඩට කියලා නෙමෙයි අපේ වර්ගය ඇත්ත ලෝකෙ නෙමෙයි ඉන්න මවපු ලෝකෙ ස්වර්ගය අපි නම් ආවේ මේකේ විඳින්නමයි තර්කය උඹලයි අපේ තිබ්බ එකම වෙනස වර්ණය ආවේ උඩට කියලා නෙමෙයි අපේ වර්ගය ඇත්ත ලෝකෙ නෙමෙයි ඉන්න මවපු ලෝකෙ ස්වර්ගය ගලවන්න නම් අමාරු වෙන්නේ නාමය කේසින් නමින් අලුත් වෙන්නේ මේකේ රාවය පන්සිල් වලින් කැඩුවේ සුරා පස්සේ කාමය දෙකට බෙදිලා මරා ගන්න රටේ කොහෙද සාමය වාසනාවට මට තිබ්බේ නැත්තේ චාරය කවිය ලියලා ලිව්වේ නැත්තේ ඇයිද මේ විචාරය අවුරුදු 20ට කෝ දුන්නේ නෑ විරාමය දෙමර දාලා ගියේ මලේ බීලා නේද සාරය දේශපාලුවන්ට කිව්වා ඇයිද නෑසුනේ වැස්ස නෙමෙයි කඳුළු මතින් ආවේ මම මෝසමේ කතා කළා පිරිස් සල්ලි වලට වැහුනේ රෝල් කරලා දැම්මේ දුක නේද උඹලා බේසමේ මිනිස්සු නම් ගන්න හොයන්නෙමයි වාසියක් ගෙදර ගෑණි කරන්න එපා උදව් අරන් දාසියක් කැරකෙන්න නීච වෙලා අපල රාශියක් කොලේ අතට එද්දි මුන්ට අමතකයිනේ කාසියක් මං නවක වුණත් මගේ වචන අලුත් නෑ කළු කෙල්ල සුදු වෙලා උන්ගේ තිබ්බ පලුත් නෑ දාලා තිබ්බ හැබැයි අලුත් ගහේ දලුත් නෑ ගහපු උන්ගේ ගලුත් නෑ උන්ට වැලේ වැලුත් නෑ දිය වෙලා නෙමේ අයිස් තැටිය රත් වුණු කවදාවත් නෑ රටේ හොරු ඉබේ පත් වුණු ආ කියනවා නම් ඇහුණා බේරගත්තලු උඹලා බේරගත්ත රටේ ගැලෙව්වාද අත්තටු මුන් කියන්නේම නෑ කියන්න ඕන දේ කියා ගන්න බෑ මුන්ට ගොළු වෙලා පේන දේ වරමකින් උනත් ඉල්ලුවේ නෑ ඕනේ දේ ඒක පස්සේ ගිය මිනිස්සු ඉන්නෙම නෑ හාමතේ විනය බැලුවෙම කොණ්ඩෙන් පාසලේ රජ පවුලේ උන් අල්ලවන්නේ දාලා වාසලේ බණක් ඇහෙන්නේම නැත්තේ ආවාසගේ ගෙදර අයටත් මම ඕනේ නැති දේ කළේ වාස්තුවක් වගේ උඹලා වෙලා පුරාණ කය උනත් අන්තිමේදී පස්වලටයි දිරාන කොහෙන් ගියත් ආවා පිටිපස්සෙන් මරාල ජීවිතේම උගස් කළේ ලීයකටද පරාල කෙල ගිලුවේ නෑ රස බැලුවා මස්වල එලවන්න වෙඩි තිබ්බේ උඹලා රතු පස්වල වැඩි හිටියෝ කිව්වේ උඹලා හැදුනේ අත්වල එහෙම කියපු කට්ටිය පොඩි කාලේ හැදුනේ ගස්වල මගේ වචන සින්දු වලදි නෑනේ චාරයක් අවුරුදු 20ට මට තෝ දුන්නේ නෑ විරාමයක් උඹලා හරි වහලා දැම්මේ නෑ කරාමයක් වහලා නවත්තන්න හිතුවා මදි මං සුනාමියක් අපි නම් ආවේ මේකේ විඳින්නමයි තර්කය උඹලයි අපේ තිබ්බ එකම වෙනස වර්ණය ආවේ උඩට කියලා නෙමෙයි අපේ වර්ගය ඇත්ත ලෝකෙ නෙමෙයි ඉන්න මවපු ලෝකෙ ස්වර්ගය අපි නම් ආවේ මේකේ විඳින්නමයි තර්කය උඹලයි අපේ තිබ්බ එකම වෙනස වර්ණය ආවේ උඩට කියලා නෙමෙයි අපේ වර්ගය ඇත්ත ලෝකෙ නෙමෙයි ඉන්න මවපු ලෝකෙ ස්වර්ගය..